සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මේ වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙන ඔයගොල්ලොත් එක්ක කතා කරන්න Android වල ඇත්තටම මොකක්ද වෙන්නේ කියලා අපි ඇප්ලිකේෂන් එකක් ලොන්ච් කරද්දී ඒකත් එක්ක ඉන්ටරැක්ට් වෙද්දී ඉතින් අපි කලින් හදපු ඇප්ලිකේෂන් එකම තමයි පොඩි වෙනස්කමක් කරලා මේ වීඩියෝ එකේදී පාවිච්චි කරන්නේ මේ දේවල් ගැන කතා කරන්න. ඉතින් අපි බලමු මොකක්ද මම කරන්න හදන්නේ කියලා. අතර මං කරේ අපේ කලින් තිබිච්ච view එකටම පොඩි බටන් එකක් ඇඩ් කරපු එක විතරයි. මෙහෙම view previous කියලා මම බටන් එකක් ඇඩ් කළා. ඒක තමයි මෙතන XML ෆයිල් එකේ මේ තියෙන්නේ. මම මෙතන ID එක තියලා තියෙනවා බටන් කියලා. ඇත්තට මේ ID එක නම් use වෙන්නේ නැහැ. ඒ වගේ මේ configuration මම දීලා තියෙනවා. මේ දේවල් ගැන මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා ගොඩක් deep. අපි ඊළඟ වීඩියෝ එකේදී ඒකට application එකක් හදමු. දැනට මට ඔයාලට පෙන්වන්න ඕනි app එකක් එක්ක interact වෙද්දී ඇත්තට මොකක්ද වෙන්නේ කියන එක Android platform එක ඇතුලේ. ඒ දෙයට තමයි මම මේ application එක හැදුවේ. හින්දා මම ඔයාලට roughly කියාගෙන යන්නම් මොනවද මෙතන මම mention කරලා තියෙන්නේ කියලා code එකේ. ඉතින් බටන් එක මම හදලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන ටෙක්ස්ට් එක බටන් එකේ ටෙක්ස්ට් එක දීලා තියෙන්නේ අර මම කලින් කියපු විදිහටම btn text කියලා strings.xml ෆයිල් එක ඇතුලේ මෙන්න මෙතන අපි මේකට ගියේ res folder එක ඇතුලෙන් values කියන folder එකකට ගිහිල්ලා මෙතන මම string tag එකක් දීලා තිනවා btn text කියන name එකත් එක්ක. මේකේ නම තමයි view previous. අන්න ඒක තමයි අපි මෙතන use කරන්නේ. මේ විදිහට ඊට පස්සේ මම මෙතන ඉම්ප්ලිමන්ට් කරලා තිනවා මගේ බටන් එකට on click method එකක්. මේ on click method එක තියෙන්නේ මම ලියලා main activity java class එකේ. එතකොට මේ on click button එක btn කියන නම මෙතන මේ method එක refer කරන්නේ මෙන්න මේ method එකට. ඉතින් අපි බලමු ඇත්තටම මෙතන java class එකේ මොකක්ද වෙන්නේ කියලා. අපි මුලින් ඉඳන් පටන් ගත්තොත් මේ java class එකේ මේ on create method එක තමා ඇත්තටම call වෙන්නේ අපි මුලින්ම application එකක් run කරලා එයාගේ main activity එක create වෙද්දී main activity එක පළවෙනි පාරට create වෙද්දී on create method එක අස්සට තමා fire වෙන්නේ. එතකොට මේ on create method එක අස්සේ තියෙන මේ set content view එකෙන් අපි කලින් කතා කරපු විදිහටම එයාගේ අදාළ layout එක මොකක්ද කියලා පෙන්නනවා. ඉතින් මම ඔයාලට කිව්වා මේ R කියලා කියන්නේ static class එකක්. මේ class එක ඇතුලේ layout කියලා static inner class එකක් තියෙනවා. එයාට අදාළව තමයි මේ activity main කියන final constant එක ඉන්නේ. මෙයාගා value එකක් තියෙනවා. මෙන්න මේ layout එකට refer වෙන අපේ res layout කියන ඇතුලේ තියෙන layer activity main.xml කියන layout එකට refer වෙන value එකක් තියෙනවා. අපි දැන් බලමු ඇත්තටම අපේ R class එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්නන්නම් R class එක ගන්න කොතනින්ද කියන එක. ඔයාලට පුළුවන් මේ app කියන folder එකට click කරලා right click කරන්න. එතකොට මෙහෙම පල්ලෙහා ඉඳන් උඩට එද්දී ඔයාලට තියෙනවා directory path කියලා option එකක්. ඒක select කරාම ඔයාලට පෙන්නනවා directory hierarchy එක. එතනින් අපි උඩම තියෙන app කියන එක select කරමු. ඊට පස්සේ මෙතනින් අපි app එක ඇතුළට ගිහිල්ලා build කියන folder එක අස්සට යනවා. එතනින් අපි generated කියන folder එක අස්සට ගිහලා මෙන්න මේ දෙවනියට එන not namespaced R class sources කියන folder එක අස්සට යනවා. එතනින් debug folder එක අස්සට ගිහිල්ලා තව folder එකක් තියෙනවා R කියලා. මෙතනින් මේ com කියන එක ඇතුළට hfad මේ තියෙන අපේ ඇත්තටම කියනවා නම් package එක කැඩිලා එක folders වලට my first android app කියලා තියෙනවා. මෙන්න මෙතන තමයි අපේ R file එක තියෙන්නේ. මම මේක දැනට notepad plus එකෙන් open කරන්න. මට ඔයාලට පෙන්නන්න ඕනි මේ activity main XML එක මේකේ mention වෙලා තියෙන විදිහ මම ඔයාලට කිව්වා වගේම මේ activity main එක final int එකක් එයාගේ මෙන්න මේ value එක තියෙනවා. මේ value එක refer කරන්නේ අපේ XML file එකට. එතන මේ activity main එක තියෙන්නේ layout කියන inner class එකේ. මේ layout inner class එකේ තමයි මෙන්න මේ layout inner class එකේ තමයි එයා ඉන්නේ. එතකොට ඊටත් උඩින් මෙයාගේ outerම class එක තමයි අපේ R class එක. මේක තමයි මේ තියෙන්නේ. ඉතින්
ඇත්තටම කියනවා නම් මේ R class එකේ තමයි අපේ application එකේ තියෙන සේරම resources track කරගෙන තියාගෙන ඉන්නේ. ඉතින් දැන් අපි application එක ඇත්තටම මම කිව්වේ අපේ button click එක වුණාම button click වෙන කලින් ඇත්තටම අපි application එක launch කරද්දී මෙන්න මේ on create method එක call වෙනවා. ඒ call වෙලා තමයි අපි අපේ first view එක දකින්නේ. ඒ කියන්නේ මෙයා මුලින් එයාගේ layout එක මොකක්ද කියලා refer කරගෙන අපිට first view එක අපේ පෙන්නනවා. ඊට පස්සේ button click එක කළාට පස්සේ මෙන්න මේ method එක අස්සට fire වෙනවා. එතකොට මේ method එක ASCII ඇත්තටම අපි මෙතන ලියලා තියෙන public void on click button view කියන parameter එකක් යවලා method එකක්. මෙතන ඔයාලට පේන්න පුළුවන් හිතෙන්න පුළුවන් මේ view එකයි අපි use කරලා තියෙන්නේ කියලා. මොකද ඇතුලේ code එක අපි view එක use කරලා නැති හන්දා. නමුත් අපි මේක ගැන තව ඉස්සරහට කතා කරමු අපි coding කරන්න ගත්තී ඊළඟ chapter එකේ විශේෂයෙන්. normally අපි button එකක් click කරාම මේ button එකෙන් හොයන්නේ public සහ void return type එක තියෙන method එකක්. එයාගේ parameter එක single parameter එකක් වෙන්න ඕනේ view object එකක් යවන. ඉතින් මෙහෙම method එකක් තිබුණොත් තමයි button click එක Java file එකට මේ hit වෙන්නේ. ඉතින් ඒකින්ද අපි ඒක use කරනවා. coding ගැන වැඩි වද වෙන්න එපා. අපි මේ දේවල් in details කතා කරමු ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් මේ බටන් එක ඇතුලේ මම කරලා තියෙන්නේ අර මම කලින් සඳහන් කරපු විදිහටම R class එක ඇතුලේ ID කියලා ඉන්න class එකක් තියෙනවා. එයා ඇතුලේ මේ txt view. මේ txt view කියලා කියන්නේ අපේ text view එකේ ID එක. මේ තියෙන්නේ මේ text view එකේ ID එක. ඉතින් මේ text view එකේ ID එකට value එකක් තියෙනවා. එයා refer කරන් ඉන්නවා මෙන්න මේ text view එක. ඉතින් අපි කරන්නේ මේ find by id කියන method එක use කරලා මේ view එක return කර ගන්නවා. මේ find by id කියන method එකෙන් return කරන්නේ view එකක්. මේ view object එක අපි ඊට පස්සේ cast කර ගන්නවා text view එකකට. ඊට පස්සේ තමයි අපි මේ local text view object එකක් හදලා ඒකට සමාන කරලා ඊට පස්සේ අපි මේ text එක replace කරනවා එතනට hello world කියලා. අන්න ඒ දේ තමයි මෙතන button click එක ASCII අපි කරලා තියෙන්නේ. code එක ගැන මට ඇත්තටම කියන්න තියෙන්නේ එච්චරයි මේ වෙලාවේ. අපි බලමු මේක run කරලා මොකක්ද ඇත්තටම වෙන්නේ කියලා. අපි application එක run කළා. ඔයාලට පේනවා මේ අපේ කලින් අපි හදපු application එකමයි අර welcome to android කියන text එක තියෙන. මෙතන මම මේ button එක click කරාම previous text එක අපිට තිබුණේ hello world නේ. අන්න ඒක ආයි පෙන්වන්න විදිහට තමයි මම මේක හැදුවේ. ඉතින් අපි මේ button එක click කරමු. එතකොට මෙහෙම hello world කියලා text එක ආවා. ඉතින් අපි දැන් බලමු මොකක්ද ඇත්තටම android වල වෙන්නේ. මෙන්න මෙහෙම අපි application එකක් launch කරලා එයාත් එක්ක interact වෙද්දි කියලා. ඇත්තට මට මේක පෙන්වන්න Android Studio වලින් මේක run වෙන්න ඕනේ නැහැ. දැන් අපි application එක install කරලා තියෙන හින්දා emulator එකේ මෙහෙම අපිට emulator එක apps open කරලා මෙතන අපේ app එක install වෙලා තියෙනවා. ඒකට click කරාමත් මෙහෙම app එක අපේ එනවා. අපිට පුළුවන් එතනිනුත් මේ app එක open කරගන්න. හරි. දැන් අපි බලමු ඇත්තටම මොකක්ද අපි මොකද්ද මේ Android ඇතුලේ වෙන්නේ කියන එක. ඔයාලට මතක ඇති අපි මුලින්ම කරේ අපේ device එකකින් අපේ app එක launch කරපු එක. එතකොට අපි app එක launch කරාම වෙන්නේ මේ application එකකින් හදනවා අර main activity එකේ object එකක්. එතකොට main activity එකේ object එක හදන එක තමයි අපි app එක launch කරද්දී මුලින්ම සිද්ධ වෙන දේ. ඉතින් ඒ activity එක හැදෙන්නේ on create method එක ඇතුලේ. ඉතින් on create method එක ඇතුලේදී activity ටික හැදුනාම second step එක විදිහට ඇත්තටම වෙන්නේ activity එකෙන් find out කරගන්නවා එයාගේ layout එක මොකක්ද කියලා. අපි මේක ඇත්තටම බැලුවොත් මෙන්න මේ code section එක ගැන තමයි මම මේ කියන්නේ. මුලින්ම අපි app එක launch කරාම on create එකට fire වෙලා activity object එක හැදුනා. ඊට පස්සේ එයා බලනවා එයාගේ layout එක මොකක්ද කියන එක. ඊට පස්සේ
මෙයා layout එක හොයාගත්තට පස්සේ ඒ අදාළ layout එක එයා device එකට එවනවා. අන්න එහෙම තමයි අපි application එක launch කරාම අපේ පළවෙනි screen එක අපේ device එකේ දකින්නේ. ඒක උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මේ screen එක අපි device එකේ දකින්නේ මේ පළවෙනි step 3 ප්‍රතිඵලයක් විදිහට. ඊට පස්සේ අපි මෙතන පොඩි user interaction එකක් add කරලා තියෙනවා. ඒ කියන්නේ button click එකක්. හිතන්න අපි දැන් view previous කියන button එක click කරා කියලා. එතකොට ඇත්තටම application එකත් අපි interaction එකක් වුණා. එතකොට ඒ device එකෙන් activity එකට දැනුම් දෙනවා user මෙන්න මේ විදිහට ඔයාගේ app එකත් එක්ක interact වුණා කියලා. ඉතින් එතකොට activity එක දැනගන්නවා හරි user button එක press කරලා තියෙන්නේ. ඉතින් button එක ඇතුලේ තියෙන code එක මම එතකොට run කරන්නයි ඕනි කියන එක. ඉතින් එතකොට වෙන්නේ මෙන්න මෙතනින් catch කරගන්න මේ user ගේ interaction එක මේ on click button එක method එක මෙතනට fire කරවලා දැන් කරගන්න user interaction එකෙන් එයා අප්ඩේට් කරනවා එයාගේ XML එක. ඒ කියන්නේ අපේ activity main XML එක එයා අප්ඩේට් කරනවා. මෙහෙම text දැනට තියෙන text එක replace කරනවා hello world කියන text එකෙන්. ඊට පස්සේ ඒ updated XML එක එයා පහුවෙනවා device එකට. device එකෙන් එක user ට පෙන්නනවා. ඉතින් මේක තමයි වෙන්නේ මූලිකවම අපි application එකක් run කරලා ඒකත් එක්ක interact වෙද්දී Android වල. දැන් අපි කිව්වා වගේ පළවෙනි step 3 තමයි මේ තියෙන්නේ. අන්තිම step 4 කියන්නේ 4 5 6 7. ඔය step 4 තමයි මේ button click එකෙන් පස්සේ ඇත්තටම සිද්ධ වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මොකක්ද ඇත්තටම මෙතන වෙන්නේ කියලා අපි application එකක් හදලා ඒක user ට interact වෙන දුන්නාම ඉතින් ඊළඟ ස්ලයිඩ් එකේ මට ඔයාලට පෙන්වන්න තියෙන්නේ මේ තියෙන Android වල තියෙන importantම files තුනක් ගැන විස්තර. ඉතින් මම කලින් කතා කළා වගේ අපේ main activity java file එක මේක අපිට automatically හැදෙන file එකක්. මේකේ තියෙන on create method එක call වෙනවා හැම වෙලේම පළවෙනි පාරට අපේ activity object එක create වෙද්දී. එතකොට මේ on create method එක ඇතුලෙන් තමයි අපි define කරගන්නේ පළවෙනියටම අපි user ට පෙන්නන initial layout එක මොකක්ද කියන එක. ඊට පස්සේ තියෙන අපේ r.java class එක මේකත් අර මම කිව්වා වගේ automatically generate වෙනවා. අපි application එක run කරන හැම වාරයකදීම එයා අපේ application එකේ තියෙන resources එයාගේ file එකට දාලා track කරගෙන තමයි generate වෙන්නේ. හැම Android application එක මේ file එක අනිවාර්යයෙන්ම තියෙනවා. මෙයා ගාව තමයි සම්පූර්ණ විස්තර ටික තියෙන්නේ අපේ application එකේ use වෙන resources. text view ඒවා button වෙන්න පුළුවන්, layout වෙන්න පුළුවන් මොනවා හරි. ඒ හැම resource එකක් ගැනම විස්තර මේ R class එකේ අනිවාර්යයෙන්ම තියෙනවා. අනිත් file එක තමයි Android manifest file එක. මේකත් application හැම application එකකම තියෙන file එකක්. මේකෙත් අපේ application එකට අදාළ information තියෙනවා. ඒ කියන්නේ වැදගත් තොරතුරු මොනවා හරි අවශ්‍ය ඒවා තියෙනවා. මේ තියෙන අපේ Android manifest XML එක. ඒක තියෙන app එක ඇතුලේ තියෙන manifest කියන folder එක ඇතුලේ. ඔයාලට බලන්න පුළුවන් app එකේ icon එක, ඊට පස්සේ label, theme එක මේ දේවල් mention කරලා තියෙන මේ manifest file එකේ වගේම intent filters ගැන විස්තර තියෙනවා. අපි මේ intent filters කියන්නේ මොනවද කියලා තව ඉස්සරහට කතා බහ කරමු. ඉතින් මේ විස්තර තමයි අපේ Android manifest file එකේ තියෙන ඒ application එකට අදාළව තියෙන globally තියෙන ඕන විස්තර ටික. හරි. දැන් අපි මෙච්චර වෙලා කතා කරේ අත්‍තරම application එකක් අපේ device එකේ run වෙද්දි මොකද වෙන්නේ කියන එකනේ. දැන් අපි බලමු අපේ application එක ඇත්තටම device එකේ run වෙන්න කලින් අපි studio එකේ run කරද්දි Android studio එකේ run කරලා API එක හැදෙද්දි මොකක්ද වෙන procedure එක කියලා. ඒ කියන්නේ device එකට application එක install වෙන්න කලින් සිද්ධ වෙන process එක මොකක්ද කියලා. අපි ඔක්කොම දන්නවා. ඉතින් අපි මෙතන use කරන්නේ Java අපේ code වලට. ඉතින් Java වල byte code එකක් තියෙනවානේ. ඉතින් අපි මුලින්ම කරන්නේ මේ Java code එක Android Studio වල මුලින්ම කරන්නේ මේ Java code එක byte code එකක් කරගන්න එක. නමුත් මේ byte code එක normal byte code එක නම් නෙමෙයි. මේක special byte code version එකක්. අපි කලින් උත්තර කතා කළා වගේ
මේ බයිට් කෝඩ් එක මොකක්ද කියලා අපි තව මිනිත්තු කිහිපයකින් කතා කරමු. ඒ බයිට් කෝඩ් එක හැදුනට පස්සේ ඊළඟ ප්‍රොසෙස් එකේ විදිහට වෙන්නේ අදාළ අවශ්‍ය වෙන රිසෝසස් ඒ වගේම ලයිබ්‍රරීස් යූස් කරලා සහ අර බයිට් කෝඩ් එකත් යූස් කරලා අපේ APK ෆයිල් එක හදාගන්න එක. APK ෆයිල් එක තමයි අපි ඉන්ස්ටෝල් කරන්නේ අපේ ඩිවයිස් එකට. ඉතින් තුන්වෙනි ස්ටෙප් එක විදිහට මම මෙතන සඳහන් කරලා තියෙන්නේ AVD එක launch වෙන එක. ඒ අපි assume කරනවා අපේ AVD එක දැනට launch වෙලා නැහැ කියලා. එහෙමනම් AVD එකෙන් කරන්නේ අපි emulator එක run කරලා එයාව online ගෙනල්ලා device එක ready කරවනවා මේ අපේ application එක install කරන්න. හතරවෙනි step එක විදිහට වෙන්නේ emulator එක launch වෙනවා. ඒ වගේම අපේ APK එකත් upload වෙලා install වෙනවා ඒ device එකට. ඊට පස්සේ අන්තිමටම ඒ අදාළ device එකෙන් අපේ main activity එකේ object එකක් හදලා එයාගේ on create method එක call කරලා අපේ view එක අපිට පෙන්නනවා. මේක තමයි සිද්ධ වෙන්නේ අපි application එකක් මුලින්ම අපි application එකක් run කරද්දී normally Android Studio use කරලා. ඊළඟ slide එකේ ඇත්තට මම බලාපොරොත්තු වෙන්නේ ඔයගලන්ට කියන්න අපේ Android runtime එක ගැන. මම කලිනුත් කිව්වා අපේ පළවෙනි වීඩියෝ එකේනොත් Android runtime එක කියලා කියන්නේ ගොඩක් ස්පෙෂල් දෙයක් කියලා. ඉතින් අපි දැන් කතා කරමු මේක ගැන. පොඩි හැඳින්වීමක් මුලින් තියෙනවා මම දාලා Android runtime එක ගැන. ඒක තමයි අපේ older version එකට කිව්වේ Dalvik කියලා. ඉතින් මේ runtime එක use කරලා තමයි අපි අර Java files Java වල normal bytecode එක convert කරන්නේ special bytecode version එකක් විදිහට. මේ special bytecode version එකට අපි කියන්නේ DEX format එක කියලා. ඉතින් මේ DEX format එකෙන් හදන bytecode එකක්. ඒ bytecode එක small ඒ වගේම හරිම efficient. ඉතින් ඊට පස්සේ ART එකෙන් තමයි මේ bytecode එක run කරන්න උදව් කරන්නේ. ඉතින් අපි බලමු ඇයි අපිට DEX කියලා වෙනම format එකක් ඕනේ කියලා අපිට දැනටමත් normal bytecode එක තියෙද්දි Java වල. ඒකට හේතුව තමයි මේ ART එකට පුළුවන් මේ DEX කියන format එකකින් තියෙන bytecode එක native code එකට හරවන්න. එහෙම වුණොත් මේ application එක කෙලින්ම අපි Android device එකට install කරාම එයාගේ CPU එකේ directly run කරන්න පුළුවන්. කිසිම අතරමැදියෙක් නැතුව code එක compile කරන්නවත් convert කරන්නවත් මොකකටවත්. ඉතින් ඒක හින්දා මේ application එක ගොඩක් fast ඒ වගේම අඩු battery power එකක් අරගෙන තමයි run කරන්න පුළුවන් අපිට අපේ device එකේ. ඉතින් ඒක හින්දා අපි DEX format එක use කරනවා. bytecode එක use කරනවා. මේ application APK එක develop කරන්න. ඒ වගේමයි තව දෙයක් තමයි JVM එකයි අපි use කරන්නේ නැත්තේ කියන එක ඒකත් සාධාරණ ප්‍රශ්නයක්. ඒකට ප්‍රධාන හේතුව තමයි Android කියලා කියන්නේ එයාගේ application තනි process වල run කරන platform එකක්. normally එයා එක process එක application සේරම run කරන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව තනියෙන් application එයාගේ processes වල run කරාම crash එකක් වුණොත් ඒ application එක විතරයි crash වෙන්නේ. ඒක අනිත් application වලට බලපාන්නේ නැහැ කොහෙත්ම. එහෙම නොකර සේරම එක process එක run කරා නම් එක application එක crash වුණොත් මුළු mobile එකටම මුළු device එකටම ඒක බලපානවා. ඉතින් අන්න එහෙම වුණාම ගොඩාක් processes application අපේ Android device එකේ සිද්ධ වෙනවා. ඉතින් concurrently ඒ processes run වෙනවා. ඉතින් එහෙම වුණාම හැම process එකකටම JVM එකක් use කරන්න ගියොත් ගොඩක් වෙලාවට ඒක application එකක්වත් run වෙන එකක් නෑ. මොකද අපි කලින් කිව්වා වගේ මේ Android වලට එහෙම ලොකු capacity එකක් නැහැ. ඇත්තටම කියනවා නම් අපි පොඩි devices use කරලා මේ Android devices පොඩි devices. ඉතින් ඒක හින්දා JVM එකක් use කරන්නේ නැහැ. කෙලින්ම bytecode එකෙන් convert කරනවා APK file එකට direct run වෙන්න අපේ අදාළ මේ device එකේ CPU එකේ. ඉතින් මේ දේවල් තමයි මට ඔයාලට කියන්න ඕනි උනේ මේ මගේ පළවෙනි chapter එකේ Android වල. මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා මේ වීඩියෝ series එක බලලා. ඉතින් අපි ඊළඟ chapter එකේ ඉඳන් පටන් ගමු development කරන්න. ඒ ඉදිරියට යන විදිහට මම ඔයාලට අපිට හම්බ වෙන දේවල් ගැන විස්තර කරන්නම් හොඳට ගැඹුරින්.
ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. thank you